dinapi suami nas nama sekar kerapin sultan bimu mohon tak kerapin insyaallah bimu apa dia ni tak sahaja na apa hati tu sultan kerapamu suami nas nama dia dinapi insya apa dia insyaallah bimu dia sekar nak kerapamu obi yang lagi dia mahasi prema ni tu balawan tu bino apa bimu dia sekar nama sekar kerapin insyaallah bimu mana se apa unnas darah dan air ramah mandi di dunia kita lah, unnas kesusahan syar dengan salah satu anak kita lah, apa unnas kewajiban ini, gigi kita kerana gigi putih, visi yang dengan gigi kita, apa yang gigi sistem ini, hana naga perkasa syar dengan, ikhlas yang dengan gigi kita, apa unnas kerjaya, semua dengan bawa nama di dunia, ada yang sebuah semua mandi di dunia, ini dengan kita lah. Ekstasi yang dengan gigi kau orang lagi poteh. Apa yang kau kahanin? Ekdo mengikut setiamu. Dengan mahasa maki sita istire, mama gigi kian nemi, esse maki mahimin, prasansa gigi kian nemi. Vina wasa maha vina upibideu, mama tita aliyomu budhi nemi. Swami. Manusia warga nantere obat sutikaran ini, jati nantere obat prasansa gigian ini, maknanya sahaja obat ini karena swarga ikhwa mahatwa tibe, obat ini sahaja asa dakwa pawatni. Dewi Anhansa obat swarga itu pada usasu menel, obat ini mahimede mulupolwe usasuwa, obat ini priyatanatan mudulabana pinisa. Obagi dakunu tin galawa apatat utara dunia mana? Dewi Anhansa suke shudha kamin kata kalasek. Mama priti mat manimi, shekem bedanimi, sukot mitiawat menandinimi, giliat mage manase mage, eprande mage hitaraksave, judha mage jayakonde, mo mage pasodan bajine, edum pita mage wahan hilanimi, pilisiawas aha jayakosha pawatanimi. Balakutu sahih dan nurut, maa pamanuan ini kau dah. Edo macam agilnya ini kau dah. Dewi Anhansa, oba apa pahang kalau seg. Dewi Anhansa, oba apa sena man samgunuin seg. Edi kahaya terbirudu apa terpihitu mena. Maksud manusia agi pihit nishpal. Dewi Anhansa kerana kerana mikraman terkaya kerana ini mua. Maksud apa edi kahaya pahaga halan ter, halan ini Anhansa. Dewi Anhansa, mage sitestile, mama bete, mahime gien gahena kerana ini. Apa yang dasar Anhansa itu? Mahime prasansa dewi min, apa yang Anhansa gahena keranamu? Ini apa yang digigit gigit kau gahena keranamu? Sama, sama dewa di bati, nama dewi mu. Sanggumi dewa di bati, nama dewi mu. Vishwayameu himinamadimuwa Ahasad puravad thalad meuwe Dayabad piyanan namadimuwa Ahasad puravad thalad meuwe Dayabad Namadimuwa,
mimi nabu di mua, mimi sapu cibu tapadil resetem di pintu saminum nabu di mua, mimi sapu cibu tapadil resetem di pintu saminum. Sekarang mungkin kita akan ketinggalan nabi Yusuf ketemu.
ටික දිනෙත් තියාගෙන අපි මොහොතක් නිහඬව සිටිමු. උන්වහන්සේ ඔබවත් මාවත් අපගේ කැමැත්තෙන් හෝ අපගේ අකමැත්තෙන් වත් උන්වහන්සේ අදවස මේ ස්ථානය ඔබට අප ලැබෙනවා. Amin. Sorry,
දිවි මාවතේ ගෙන යාමන් ඔබේ උසස්ම දේ ලැබුවේ ඔබේ කරුණාවෙන් මගේ ජීවිතේ සැමදාමත් දිවි මාවතේ ගෙන යාමන් ඔබේ උසස්ම දේ ලැබුවේ ඔබේ කරුණාවෙන් සමදාමත් මතෝනේ ඔබේ කරුණාව නැතිනම් මා ජීවත් නොවේ ඔබේ කරුණාව දයාවුනේ සමදාමත් මතෝනේ ඔබේ කරුණාව නැතිනම් මා ජීවත් නොවේ ජේසුස් Obhansi apo spashebe swami, Hallelujah. Obhansi apo kendebe swami, O swami gane sutika obhansi tu swami. Man swami apo milo kiti mene kisima dey kaba, Obhansi apo dey kiti mene gale mwe dey swami. Lo kisi na minisu swami, Ibasu dani sampa de bale swami untu pati mwe mene bana. Nanto obhansi tula, Obhansi karuna mene apo lele mwe gale mwe gane suti. කල්පනා කරනවා
අපගේ ජීවිතය අතීතය ගැන අප කරා වැරදි ගැන අපි මෙනෙහි කරමු. උන්වහන්සේ වෙන අපව ගෙනල්ලා තිබෙන ආකාරය ගැන සුසුති උන්වහන්සේ සුසුති කරමින් අපි මේ මොහොතේ අපි හදවත සූදානම් කරගෙන Sua vida, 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 sua
Mechera dewa gana sudanam bela
සෑහෙන කාලයකට පස්සේ මේ ගමන පිටත් උනත් දෙවියන් වහන්සේගේ ආශිර්වාදය අපිට එක්ක නැහැ. ඒකට හේතුව මේ බස් එකේ එක පවකාරයක් ඉන්නවා කියලා. ඉතින් කිව්වද එක එක්කෙනා ගිහිල්ලා අර ගහ අල්ලලා ඉන්න කඩම් වැටලා තියෙන ගහ දෙවියන් වහන්සේ අපිට පෙන්නයි කවුද පවකාරය කියලා. ඉතින් ඉස්සලාම පාස්ස බහැලා ගිහිල්ලා ගහ අල්ලලා ආවම කිසි ප්‍රශ්නයක් නැහැලු. ඊට පස්සේ උපස්ථායකවරු සන්ඩේ ස්කූල් ටීචර්ස් තමයි එක එක්කෙනා ගිහිල්ලා ගහලා කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් අන්තිමට අර හිරේන නිදහස් වෙලාපු මිනිමරව විතරක් බස් එකේ ඉන්නවලු. දැන් ඔක්කොම එකතුලා පස්සේ දැන් අවස්ථාව ඔයාගේ. එයාකොල අපෝ බෑ යන්න බෑ. මම දන්නා මම තමයි පවකාරයා. මං ගිහිල්ලා ගහත තියපු ගමන් මං විනාශ වෙලා යනවා කියලා. කුමරි බලහත්කාරයෙන් කට්ටියකට වෙලා මේ මනුස්සයව ඇදලා දැම්මලු එළියට. දැන් මම සබයෙන් බයෙන් ගහලකට ගිහිල්ලා බස් එක දිහා බලනවා ගහ දිහා බලනවා හරි බයෙන් ගහට අතිබලු තියනකොටම දීංගල ලොකු අකුණක් ගැහුවලු බස් එකට අකුණ ගහලා තියෙන්නේ බස් එකට සමහර අවස්ථාවලදී අපි සමහර අය මනිනවා එකක ආකාරයෙන් හැබැයි දෙවියන් හසකේ දැක්ම හරි වෙනස් අද හරි අපූර්ව කතාවකට අපි ඇතුල් වෙන්නේ ඔබ අහලා තියෙන යොහන් සුබාරංචියේ පෞකාර ශ්‍රේයගේ කතාවක්. ඒ නිසා අපි යොහන් සුබාරංචියේ යොහන් සුබාරංචියේ 8 වෙනි පරිච්ඡේදයට අපි ඇතුල් වෙනවා. අපි පරිච්ඡේද 7ක් අවසන් කළා. මට දැන් ඉවසුමක් නැහැ මේක ඉවර කරන්න ඕනේ කියලා යොහන් සුබාරංචියේ හේතු සමහර තැන්වලදී හිතන තරම් ලේසිත් නැහැ යොහන් සුබාරංචියේ සමහර දේවල් දිගහැර ගන්න. යොහන් සුබාරංචියේ 8 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ ඉඳලා 11 වෙනි පදය දක්වා ඔබ අවධානය යොමු කරන්න කැමති. අපි 14 වෙනි දවසේ තමයි යොහන් සුබාරංචිය අධ්‍යයනය කරන්නේ. දවස් 14ක් සති 14ක් තිස්සේ යොහන් සුබාරංචිය අපි අධ්‍යයනය කරගෙන ආවා. දැන් මට හරි ආසාවක් තියෙනවා ආපහු අපි මග නතර කරපු අධ්‍යයනයක් තියෙනවා. යේසුස් වහන්සේගේ පෙළපත ආපහු යන්න ලොකු මනාවක් නැහැ. හැබැයි මේක මග නතර කරලා යන්න බැරි නිසා මේකත් අධ්‍යයනය කරගෙන මේ යනවා කියන අදහස් තියෙනවා. යොහන් සුබාරංචිය අගෙන පරිච්ඡේදයම් මේ ප්‍රසිද්ධ කතාව ඔබ දන්නවා. යොහන් සුබාරංචිය අගෙන පරිච්ඡේදයේ පළවෙනි පදයේ ඉඳලා 11 වෙනි පදය දක්වා ඔබ බැලුවොත් පළවෙනි පදයක් නැති වෙන්නේ යොහන් සුබාරංචිය. 8 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයක් ඇත්තටම නැහැ. ඒක 7 වෙනි පරිච්ඡේදයේ 53 වෙනි පදයේ ඒකම තමයි සමහර බයිබල් මම හේතුව කියන්නේ අය කියලා මේ හරි අපූර්ව තැනක් අපි අපරලා ඉන්නේ. පරිච්ඡේදයක පළවෙනි පදය නේ. අටවෙනි පරිච්ඡේදයේ ඔබේ බයිබල් දිග යන වෙලාවට ඔබලා අටවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදේ කියවන්න පළවෙනි පදයක් නැහැ. වැරදිලා මේකට හේතුවක් තියෙනවා. යටවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදෙත් හත්වෙනි පරිච්ඡේදයේ 53 වෙනි පදෙත් දෙකම එකයි. ඒ ස්ථානය කතා කරලා කියන මේ කුඩා මංගලයේ සිදුවිච්ච අවස්ථාවේ අවසානයේ සිදුවුණු සිදුවීමක්. අපි සියල්ල නැගිකලා දේවචන කරු කිරීමක් ඉදිරියේ මේ කොටස කියවමු. සියල්ලෝම තම තමන්ගේ ගෙවල්වලට ගියෝය. යේසුස් වහන්සේ ඔළුවක් අඳුරට ගියසේක. උන්වහන්සේ අලුයම දේවමාලිගාවට නැවත ආසේක. මුළු සෙනඟ උන්වහන්සේ ළඟට පැමිණියෝය. උන්වහන්සේ වැඩහිඳ ඔවුන්ට ඉගැන්වූසේක. එවිට කාමීච්ඡාචාරය කරද්දී 80 ස්ත්‍රියක් ලියන්නන් හා පරිසරන් විසින් ගෙනවිත් මැද සිටුවා උන්වහන්සේට කතා කොට ආචාර්යනි මේසි කාමීච්ඡාචාරය කරද්දීම අල්ලා ගන්නා ලද්දීය. මෙබඳු අය ගල්ගසා මරන්ට මෝසස් විසින් විවස්ථාවේ අපට අනතර තිබේ. නමුත් ඔබ මෑගෙන කියන්නේ කුමක්දැයි ඔව් උන්වහන්සේගෙන් ඇසුවෝය. ඔවුන් මෙසේ ඇසුවේ උන්වහන්සේ පරීක්ෂා කරමින් උන්වහන්සේට වරන් තබන්න කාරණයක් ලබන පිණිසය. නමුත් යේසුස් වහන්සේ නැමී ඇඟිල්ලෙන් බිම දියුසේක. ඔවුන් උන්වහන්සේගෙන් අසාසා සිටියේදී උන්වහන්සේ කෙලින්මේ ඔවුන්ට කතා කොට නුඹලා අතරින් පවු නැත්තා ඇත පළමුමට ගලක් ගසවයි කියා නැවතත් නැමි ඇඟිල්ලෙන් බිම දියුසේක. ඔහු ඒ අසා වැඩිමහල්ලා පටන් බාලයා දක්වා එකිනෙකා පිටතට ගියේය. යේසුස් වහන්සේ පමණක් ඒ සිටිසේක. ස්ත්‍රීද සිටි තැන මැද සිටියාය. යේසුස් වහන්සේ කෙළෙලිමේ ස්ත්‍රියකට කතා කොට ඔහු කොහෙද කිසිවෙක් නුඹ අතර පත්කලේ නැද්ද ඇසුසේක. ස්වාමිනි නැතේ ඇ කීවාය. එවිට යේසුස් වහන්සේ මමත් නුඹ වරද්දපත් නොකරමි පළයන් මෙතනින් පටන් තවත් පව නොකරන්නේයි ඇත කීසේක. ආමෙන්. අද දවසේ පුටු දෙකක් තියෙනවා ඉස්සරහා. ඒ පුටු දෙක විශේෂ පුටු දෙකක්. ඒ පුටු දෙක මම ගෙනල්ලා තිබ්බේ
කවුරුහරි කෙනෙක් දේවමය අතරතුර කතා කරනවා නම් විශේෂයෙන් ඉඳලා පාසල් දරුවෝ කතා කරොත් අපි එයාට අවස්ථාව දෙනවා හොට් සීට් එකේ ඉඳ ගන්න. එතකොට යාට ඕන තරම් එතකොට දෙන්නලා කතා කරන්න පුළුවන්. මොකද ඔක්කොම මම කතා කරද්දී ඔක්කොම මන් දිහා බලන් ඉන්නවා. අනිත් අය කතා කරද්දිත් ඒ අය කතා කරනවා. පේන්න ඕන නිසා. ඉතින් අදින් පස්සේ පල්ලියේදී කතා කරන්න බෑ. කතා කරොත් අර පුටුවට ඇවිල්ලා විතරයි කතා කරන්න පුළුවන්. ඒ නිසා කතා කරන අයට මොනවා ලැබුල් වෙලා ඇස් දෙක උඩ ගිහිල්ලා කමක් නෑ. කතා කරොත් කටවල් අහගෙන අහගෙන ඉන්නොත් මේ කතා කරොත් ඉස්සරහට ගේනවා. හොඳද? රයිට්. ඔබ දන්නා මේ කොටස ප්‍රසිද්ධ කොටසක්. නිතර අහලා තියෙන කොටසක්. ඔබේ හිතේ මේ කොටස ගැන චිත්‍රයක් ඇඳලා තියෙන්න පුළුවන්. සමහර අය හිතනවා මේ මග්ගලයා මරියායි කියලා නෑ. එහෙම සිදුවීමක් නෙමෙයි. හැබැයි හදිසියේ යේසුස් වහන්සේ ළඟට ගෙනාවා වූ අනාචාර ස්ත්‍රියක් ගැන තිබෙනා කතාව. මේ ස්ත්‍රියගේ නම කොහෙවත් බයිබලේ සඳහන් වෙන්නේ නෑ. මේ ස්ත්‍රියට පස්සේ මොකක්ද උනේ කියන ගැන අපිට සඳහනක් හම්බ වෙන්නේ නෑ. හැබැයි බයිබලේ සමහර පිටපත්වල මේ කොටස අයින් කරලා මේ කොටස සමහර බයිබල පරණ මුල් බයිබල් වලට යද්දී සමහර පිටපත්වල මේ බයිබලේ මේ කතන්දරය ඉවත් කරලා තියෙනවා. බයිබල් විශාරදේ දන්නේ නැහැ ඇයි මේ කොටස ඉවත් කළේ කියන එක. සමහර අය කියන මේ කොටස බයිබලේ යෝහන්තුමාගේ සුභාරංචිය ඇත්තටම තිබිච්ච කොටසක් නෙවෙයි පසුව ඇතුල් කරපු කොටසක් කියලා. සමහර අය කියන්නේ මේ කොටස පසුකාලීනව වැරදි දේව ධර්මයක් ගොඩනැගී කියන බිය නිසා බයිබලෙන් ඉවත් කරපු කොටසක් කියලා. කොහොම වුණත් ඒකයි මේකේ පළවෙනි පදයක් වහන්න නැත්තේ වරහන් ඇතුළට ඇතුල් කරලා තියෙන මේ කොටස අපි පිළිගන්නවා සමස්ත කිතුන් ලෝකෙ පිළිගන්නේ නැහැ බයිබලේ අන්තර්ගත කොටසක් කියලා. යේසුස් වහන්සේ මේක තුලින් වැරදි ගැනීමක්වත් මේක තුල මිනිස්සුන්ට වැරදි කාරණාවක්වත් උගන්වන්න උත්සාහ කළේ නැහැ. මේ කොටස පටන් ගන්නත් කියනවා හැමෝම කූඩාර මංගල ඉවරලා නිවෙස් වෙතට ගියා. හැබැයි යේසුස් වහන්සේ ඔලිව කන්දට ගියා. යේසුස් වහන්සේ සාමාන්‍යයෙන් නිදි මරාගෙන දෙවියන් වහන්සේත් එක්ක කතා බහ කරපු කෙනෙක්. ඒ නිසා යේසුස් වහන්සේ ඔලිව කන්දර නැගගෙන පස්සේ යෙරුසලම පේනවා. උන්වහන්සේ දන්නව තව ටික කාලෙකින් උන්වහන්සේගේ කුරුසියේ ගමනට සූදානම් වෙන්න තියෙනවා. උන්වහන්සේ වඩවනා යේසුස් දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධතාවයේ හිටියා. උන්වහන්සේ ඔලිව කන්දේ ඉඳලා උන්වහන්සේ නිදාගත්තේ කොතනද කියන එක ගැන බයිබල අපිට හම්බ වෙන්නේ නැහැ. නමුත් මේ රාත්‍රියේදී නැත්නම් කුඩා මංගල්‍ය අවසන් රාත්‍රියේදී උන්වහන්සේ ඔලිව කන්දේ රැය පහන් කළා. ඊට පස්සේ උදෑසන උන්වහන්සේ දේවමාලිගාවට එන උදෙන්ම ඇවිල්ලා සෙනඟ අතර වාඩි වෙලා දෙවියන් වහන්සේ ගැන උගන්වන්න පටන් ගත්තා. මේ උගන්වද්දී සෙනඟ වට වෙලා යේසුස් වහන්සේගේ වටේ ඉන්නවා. මේක දිහා බලාගෙන ඉන්න පූජකයන්ටත් ලියන්නන්ටත් පරිචිවරුන්ටත් සද්දිචිවරුන්ටත් කැමැත්තක් තිබුණේ නැහැ. ඒ නිසා නිතරම යේසුස් වහන්සේ උගන්වනකොට මේ අය ඇවිල්ලා බාධා කළා. දැන් මේ සිද්ධියක් එවැනිම බාධා කිරීමක් යේසුස් වහන්සේට හදිසි අරගෙන එනවා ස්ත්‍රියක්. අරගෙන එනවා හරි අපූර්ව කතාවක් කියනවා ගුරු දෙවියනේ නැත්නම් ගුරු දෙවියනි ගුරුතුමනි ආචාර්ය වහන්සේ මේ ස්ත්‍රිය අපිට හම්බ වුණේ අනාචාරය කරමින් සිටියදීමයි. මෝසස් කිවස්සාව අනුව අපිට කියලා තියෙනවා ගල් ගහලා මරන්න කියලා. ඔබ මොකද කියන්නේ මෑට ගල් ගහලා මරන්නද? යේසුස් වහන්සේ වචනයක් කතා වෙන්නේ බිම ඉඳගෙන උන්වහන්සේ අකුරු දාන නිසා මොනහර ලියන්නේ නැති. හැබැයි නැගිටලා උන්වහන්සේ ඊට පස්සේ ප්‍රකාශ කරනවා පළවෙනි ගල පවුන කරපු කෙනෙක් ගහන්න. ඊට පස්සේ ආපහු බිම ඉඳගෙන ආපහු ලියන්න පටන් ගන්නවා. උන්වහන්සේ උස්සලා බලද්දී කවුරුත් නැහැ ස්ත්‍රිය විතරයි. ලොකු පෙහෙලිකාවක් මොනවද උන්වහන්සේ බිම ලිව්වේ? ඉතින් මේක ගැන එක එක මත තියෙනවා. එක එක අදහස් තියෙනවා. කවුරුත් දන්නේ නැහැ මොනවද යේසුස් වහන්සේ බිම ඉඳගෙන ලිව්වේ කියලා. ඒ නිසා අපිට හිතන්න පුළුවන් සමහර අදහස් තමයි යේසුස් වහන්සේ මේ ස්ත්‍රියට ගල් ගහලා මරන්න මොකද කරන්න කියලා අහද්දී යේසුස් වහන්සේ ඒ පදය නැත්නම් බයිබලේ ගල් ගසා මරන්න ඕනේ කියන පදේ බිම ලියන්නේ නැති කියලා. ඒ පදේ අපිට හම්බ වෙන්නේ ද්විතීය කතාව පොතේ 22 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි පදයේ. යවනි නුවර සිටලා මරණ ගැසූ බැවින්ද ඒ මනුෂ්‍යයා තමගේ
අසල්ලස්යාගේ භාර්යාවට අවමන් කළ බැවින්ද ඔවුන් දෙදෙනාම ඒල්මර දොරටුව ළඟ ගෙන ගොස් ඔවුන් මැරෙන පිණිස ඔවුන්ට ගල්ගසා පල්ලා මෙසේ නුඹලා අදින් දුෂ්කම් පහකර පල්ලා. බයිබලේ පදයක් අපිට හැම 22 වෙනි පදයේදීම අනාචාරයේදී අහුනෝති ස්ත්‍රියත් පුරුෂයත් දෙදෙනාම ගෙනල්ලා ගල් ගහලා මරන්න ඕනේ. දැන් මේ සාන්ත ගිනාවේ ස්ත්‍රිය විතරයි. ඇවිද චෝදනාව කියනවා ස්ත්‍රියත් මේ ස්ත්‍රිය අනාචාරය කරමින් සිටියදීම අල්ලගෙන ආවා. ඒකට අනාචාරය කරමින් සිටියදීම අල්ලගෙන ආවට එතන හිටියේ ඒ ස්ත්‍රිය විතරයි. ඒ ස්ත්‍රියත් එක්ක අනාචාරය කරන පුරුෂයා ගැන සඳහන් වෙන්නේ නැහැ. ඒ නිසා මේ බයිබල් පදේ නැත්තම් උන්වහන්සේගේ විවස්ථාවේ තිබුණා පදේ වල කියලා මතයක් තියෙනවා පොළොවේ ඉඳගෙන. ඊට පස්සේ නැගිටලා පව නොකර කෙනෙක් පරම ගල් ගසාවට උන්වහන්සේ අපව ඉඳගෙන බිම දුවක් කියන. ඒතකොට කියන්නේ දෙවිවි වතාව ලියන්නේ නැත්තේ සියත් එක්ක පව කරපු අයට ගල් ගහමුද කියලා වෙන්නේ නැති කියලා විහිළුවට වගේ කියනවා. ඒ නිසා හැම කෙනෙක්ම හිමීට යන්න ගියාලු. මේ සියත් එක්ක පව කළා අයට ගල් ගහමුද කියලා. ඒතකොට ඒ සියත් එක්ක එතන ඉඳි හැම කෙනෙක්ම පව කරලා අහුවෙච්ච කෙනාව අරගෙන ඇවිල්ලා නැත්නම් සියය ගෙනල්ලා ප්‍රශ්න කරනවා මොකක්ද අපි මේ සියයට කරන්න ඕනේ කියලා. ඒ නිසා ඔබ මෙතන හිටියනම් ඔබ එතන හිටියනම් ඔබ කාගේ පැත්ත ගනීද? පෞකාර ශ්‍රියක් අනාචාරය කරමින් සිටීම අල්ලගෙන තමන්ගේ වචනේ දේව වචනේ කියනවා ගල් ගහලා මරන්න ඕනේ කියලා එහෙම විශ්වාසයක් අරගෙන આવොත් ඔබයි මමයි එතන හිටියනම් අපි මොන වගේ තීරණයක් ගනීද? ඔබත් මමත් ඔව් යාට මොසස්ගේ විවස්සය වෙන්න පදේ කියලාම තියන ගල් ගහලා මරන්න කියලා කියයිද නැත්නම් අතහැරලා යවන්න කියලා කියයිද? එතනදී යේසුස් වහන්සේ හැම කෙනෙක්ම වචනේ දිවිච විදියට කියනවා ගල් ගහලා මරන්න සුදුසුයි කියලා. මේක උදේ පාන්දර සිද්ධ වෙන සිදුවීමක්. අපි හිතමු අර මම උදේ පටන් ගත්ත දිවි කතාවක් ඒ කතාවේ වගේ හදිසි අනාචාර ශ්‍රියක් අපේ සභාවට එනවා. පල්ලියට එනවා අනාචාර ශ්‍රියක්. නැත්තම් හොරෙක් එනවා. මිනිමරුවෙක් එනවා. මම ඔබට මොන වගේ උපදෙස් දෙයිද? ඔබ මට මොන වගේ උපදෙස් දෙයිද? අපි යේසුස් වහන්සේ වගේ නේ යේසුස් වහන්සේ අනුගමනය කරන්නේ. එහෙම උපදෙස් දෙයිද? නැත්තම් පරිසිවරු වගේම වෙයිද? අනාචාරීස්වියක් මංකොල්ලකාරයෙක් හොරෙක් පල්ලියට ආවතින් ඔබේ මගේ ප්‍රතිචාර මොන වගේ වෙයිද? ඇත්තටම හොරෙක් මංකොල්ලකාරයෙක් අනාචාරීස්වියක් එන්න ඕනේ නැහැ. අපේ හිතට ගැළපෙන්නේ නැති කෙනෙක් කා කියලා හිතන්නකෝ. අපේ අල්ලපු ගෙදර කෙනා, අපේ අසල්වැසි අපි දන්න හඳුනන අය, ජීවිත කාලේ වෙන වෙන තැන්වල ඉඳලා දන්න සෙල්ලම් ඔක්කොම දාපුවා මෙතෙන්ට එක පාට આવොත් අපි පිළිගන්නවද ප්‍රතික්ෂේප කරනවද? අපේ පරිසරුන්ගේ වෙනසක් නැහැ. අපි යේසුස් වහන්සේ වගේ වෙන්න ඕනේ කොට අපි ගොඩාක් පිට ඔබ ඔබ දෙස් දෙවි පාස්ටර් මම යව ගන්නවා අපේ ගෙවල් වලට මෙන්න මෙහෙම ඉන්නේ පරිස්සමෙන් මමත් කිය යෝමට එද්දිම දැනනවා හරි අමාරු කෙනෙක් බව. ඉතින් අනිත්‍යයට කියාවේ චුට්ටක් කල්පනාවෙන් ඉන්න සිනහවන්තේනි මේක චුට්ටක් හරියට අකීකර පුත්‍රයාගේ කතාව වගේමයි. අකීකර පුත්‍රයාගේ කතාවේ චරිත දෙකක් අපිට හම්බ වුණා. එක චරිතයක් ඒ අකීකර පුත්‍රයාගේ කතාවේ එකෙක් නෙමෙයි අකීකරු. අකීකර පුත්‍රයෝ දරුවෝ දෙන්නම තාත්තට හරි අකීකරුයි. එක්කෙනෙක් ගෙදරින් ගියා එයාත් අකීකරුයි. එක්කෙනෙක් ගෙදර නතර වෙලා හිටියා එයාත් අකීකරුයි. දැන් යේසුස් වහන්සේගේ මේ සිදුවීමේදී අපිට ඒ හා සමානම කාරණාවල් කණ්ඩායම් දෙකක් අපිට හම්බ වෙනවා. මේ කොටස අයින් කරයි කියලා හිතලා හිතන්නේ මේ කොටස අයින් කරන්නේ නැත්තේ යේසුස් වහන්සේ පව් කරන්න අනුබල දීමක් මෙතන කරනවායි කියලා හිතලා. යේසුස් අනාචාරී ශ්‍රීකට දඬුවම් කරන්න එපා කිව්වා කියලා සමහර අය මේ කොටස වැරදි කියලා අයින් කරයි කියලා මතයක් තියෙනවා. ඒ යේසුස් වහන්සේ එහෙම කියන්නේ නැහැ. යේසුස් වහන්සේ අවංකවම කාටවත් පැත්තක හිටගත්තේ නැහැ. හැබැයි යේසුස් වහන්සේ කාරණා කිහිපයක් අවධාරණය කරනවා ඔබත් මමත් අද හිතන්න ඕනේ.
ජේසුස් වහන්සේ උගලකට අහු කරගන්න තමයි මේ කට්ටිය එතෙන්ට ස්ත්‍රියක් අරගෙන උදේ පාන්දරේ මරන්න කිව්වනම් මරන්න කිව්වනම් කෝ ජේසුස් වහන්සේගේ ප්‍රේමය කියලායි අදටත් අපි කතා කරන ජේසුස් වහන්සේ තස්සයක් අතර ගත්තා කියලා මරන්න කිව්වනම් කෝ උන්වහන්සේගේ ප්‍රේමය කියලායි සමාවදෙන අතර දාන්න කිව්වනම් ජේසුස් වහන්සේ විස්සාව කඩලා කියලා කියයි එනිසා කවදාවත් මිනිස්සු කිතුම සතුට කරන්න අමාරුයි. එනිසා දෙවියන් වහන්සේ සතුට කරනවා මිසක් මිනිස්සු සතුට කරනවා කියන එක අපිට කරන්න හරි අමාරුයි. එනිසා එදා පරිසවරුන්ටත් යේසුස් වහන්සේ පැහැදිලි උත්තරයක් දුන්නා වචනයක්වත් කතා නොකර. එනිසා මම හිතනවා අපිත් අද කිතුම විදියට හිතන්න ඕන කාරණා කීපයක් මේ කොටස ලබට දකින්න පුළුවන් මේ ස්ථානයේ පෞහාරයෝ නැත්නම් පෞහාරවත් වර්ග දෙකක් හිටියා එක පෞහාර කණ්ඩායමක් තමයි හොඳ පෞහාරයෝ යහපත් පෞහාරයෝ අනිත් පෞහාරය තමයි නරක පෞහාරයෝ දැන් මම දන්නේ ඔබ මේ පෞහාර කණ්ඩායම මමද පෞහාර කණ්ඩායම ඉන්නවා ඔබයි මමයි හොඳ පෞහාරයද යහපත් පෞහාරයද ඒ කණ්ඩායමක් හොඳ පෞහාරය අහුන්නේ එනිසා හොඳයි. තව කණ්ඩායමක් අහු වුණා. එයා නරකයි. එනිසා එයා නරක පෞකාරයෙක්. සමහර ගැන කල්පනා කරාම කිතුණු ජීවිතය ගැන කල්පනා කරාම අපි හිතනවා අපි හොඳයි. හැබැයි අපිට අමතකයි අපි පෞකාරය බව. සමහර අය ගැන කංගඩු ගන්නවා මේ නරකයි. මම එපා කරපු අය. කේලම් කියන්නේ බේබද්දු අනාචාරයේ අය. ඒ හොරතන් කරුමේ ඔක්කොම අපි හංගන්න ගහනවා. හැබැයි දෙගොල්ලම පෞකාරය බව අපිට මතක නැහැ. නිසා යේසුස් වහන්සේ හොඳ පෞකාරයන්ටත් නරක පෞකාරයන්ටත් දෙගොල්ලන්ටම කතා කළා. හොඳ පෞකාරය නරක පෞකාරය කණ්ඩායම් දෙකක් බෙදන්න බෑ. නුඹගේ ඔබේ මනස කියන එක තැනකට මම ඔබට කියන්නේ. සබව තුල අපි හිතන් ඉන්නවා අපි හොඳයි. තව සමහර අය අපි හිතනවා ඒ අය නරකයි. හැබැයි අපිට මතකයි දෙගොල්ලම පෞකාරයෝ. එදා සමාජයේ අනාචාරය යෙදෙනේ අද තරම් ලේසි නෑ. එදා අනාචාරය යෙදෙන ස්ත්‍රියක් හොයාගෙන යන්න ඕනි ස්ත්‍රියක් කැමති වෙන්න ඕනි ගොඩක් කරුණු කාරණා වලට සිද්ධ කරන්න තිබා. ඒ නිසා අපි අදටත් අනාචාරය යෙදෙන ස්ත්‍රීන් ගැන අනාචාරය යෙදෙන පුරුෂයන් ගැන අපි ලොකු ප්‍රතික්ෂේපයක් කියනවා අපෝ හොඳ නෑ. හැබැයි පුරුෂයන්ගෙන් 90%ක් අසභ්‍ය දර්ශන බලනවා මාරමයි මම දන්නේ ස්ට්‍රීමින්ගෙන් හොයන්නේ හැබැයි බොහෝතරයක් අය ෆෝන් එකෙන් ටීවී එකෙන් ඉන්ටර්නෙට් එකෙන් අසභ්‍ය දර්ශන බලනවලු එතකොට ඒ අනාචාරය යෙදෙන්නේ නැද්ද අනාචාරය යෙදෙන ස්ත්‍රිය වැරදි අනාචාරය යෙදෙන පුරුෂයා වැරදි අද සමාජයේ අනාචාරය යෙදුණු නැති වුණාට නිතරම සමහර අවස්ථාවලදී අපි ෆෝන් එකෙන් චිත්‍රපටි වලින් මොනහරි දෙයකින් අනාසබ්බ දර්ශන බලනවා වෙන කෙනෙකුගේ කයක් දිහා බලලා තෘප්තිමත් වෙනවා තේ නිසා අදට වඩා එදා සමාජයේ හොඳ නමුත් අද සමාජයේ හරි අමාරු අනාචාරය යෙදෙන්නේ නැති කෙනෙක් හොයාගන්න හේතු මානසිකව හෝ ඔවුන් අනාචාරයට යෙදෙන තැනක ඉන්නේ බහුතරය බොහෝ අය නැතුවනේ හොඳයි නනොත් බහුතරයක් දෙනවා බොහෝ අය තරුණ කාලේදලම සමහර අවස්ථාවේ අපිට හිතා ගන්න බැරි සමහර දරුවෝ ගැන අපි හිතන තාම ගෙදර පොඩි කાય කියලා හැබැයි බලන්නේ තාත්තලාත් එහා ගමනක් ගිහිල්ලා හැබැයි ජීවිතේ ඒ අය දෙවියන් හසු වත්තලා ගොඩක් දුර යන්න වෙන්න පුළුවන් ඒ නිසා මේ කොටස අපිට හොඳ කාරණයක් වෙන්නවා හොඳ පෞකාරයෙත් නරක පෞකාරයෙත් ඉන්නවා මේ හොඳ නරක කියලා කියන්නේ අහුනහම තමයි නරක වෙන්නේ අහුනහම ඒ අය අහුන් වෙන තාකල් බොහොම හොඳයි විදියට ඉන්නවා ඒ නිසා අපි මේ කොටසේ මේ කණ්ඩායම් දෙක විද අපි අවධානය යොමු කරෝතින් මම කැමති කාරණා කීපයක් ඔබත් එක්ක මේ කොටස තුළ බෙදා ගන්න දැන් උන්වහන්සේ උගන්වන්නේ හිටියේ මේ උගන්වන්නේ හිටපු කට්ටිය අතරින්ම තමයි මේ සද්දේ නැගලා නැගිටලා එන්නේ නැත්තේ ඒ මොසස්ගේ විස්තරය ගල් ගහන්න කියලා තියෙනවා. දැන් යේසුස් වහන්සේ උගන්වමින් හිටපු අයටම උන්වහන්සේ කියන්න සිද්ධ වුණා කාරණාවක්. ඒ නිසා මම දැන් ඒ කාරණා අපේ ජීවිතයට හරි වැදගත්. පළවෙනි කාරණාව. මේ සිද්ධ වීම තුළ අපි දැක්කම පළවෙනි කාරණාව තමයි
දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ නිශ්චල වෙලා බිම ඉඳගෙන පොඩි වෙලාවක් දෙනවා අනිත් කෙනා ගැන හිතන්න කලින් තමා ගැන හිතන්න. ගොඩාක් අය තමා ගැන බලලා නැහැ. තමන්ගේ ජීවිතය ගැන කල්පනා කරලා නැහැ. අනිත් හැම කෙනෙක් ගැන මට කියන්න පුළුවන්. හැබැයි මං ගැන කියන්න බෑ. මට මතක නැහැ කවුද පුද්ගලයා කියලා. මම දවසක් රූපවාහිනී වැඩසටහනක බැලුවා. රූපවාහිනී වැඩසටහනක එයාගේ ජීවිත කතාව චිත්‍රපටයකට ඉදිරිපත් කරලා තිබුණා. මට මතකද ෆ්‍රෙඩිස්ලා වෙන්න ඕනේ. එයාගේ ජීවිත කතාව යා රඟපෑවා. එයාගේ ජීවිතයේ රඟපාපු අමාරුම චරිතය තමයිලු මගේ චරිතය. කෙනෙක්ට මගේ චරිතය තමන්ගේ චරිතය රඟපාන්න හරි අමාරුයිලු. දැන් අපි ගොඩාක් කාලවලට හැම කෙනෙක් ගැන බලද්දී ඔබට විවිධාකාර ප්‍රතිචාරයන් තියෙනවා. උදේ පාන්දර කෙනෙක් දැක්කම එක්ක හිනාවක් කියන්න පුළුවන් එක්ක මුණ ඇඹුල්ලා යන්න පුළුවන්. ඒ දැකපු කෙනා ගැන අපිට තියෙන අදහසක් පින්තූරයක් තියෙනවා. ඒක කෙනෙක් එක්ක කතා කරාම කතා කරනකොට හිතයට තව එකක් එන්නේ. ඒ කතා කළාට ඉතින් ඕකේ හිතේ තියෙන දේ මම එහෙම තමයි අපි සමාන අවස්ථාවේදී. හැබැයි අපි ගැන බලන්න. යේසුස් වහන්සේ මේ ස්ථානයේ ඉස්ලාම් කරන්නේ පොඩි වෙලාවක් දෙනවා තමන් ගැන හිතන්න. අනුන් වර්ධනපත් කරන්න කලින් අනුන්ට චෝදනා ගේන ඉක්මන් වෙන්න කලින් අනුන් ප්‍රතික්ෂේප කරන්න කලින් තමන් ගැන හිතන එක හරි වැදගත්. ඒ නිසා යේසුස් වහන්සේ ළඟට මේස්ත්‍රිය ගෙනල්ලා මැද හිටවලා යේසුස් වහන්සේ ගැන ආචාර්යනි මේස්ත්‍රිය කාමීච්ඡාචාය කරදී අල්ලා ගන්නාලාදී මෙබඳු අය ගල්ගසා මරන්න මෝසස්ගේ වස්සා අපට අණ කර තිබේ. නමුත් ඔබ මෑ ගැන කියන්නේ කුමක්දයි උන්වහන්සේගෙන් අසුවෝය. මේක උන්වහන්සේ පරීක්ෂා කරන පිණිස නමුත් යේසුස් වහන්සේ නැමි ඇඟිල්ලෙන් බිම ලිව්වේය. අපි දන්නේ ඇත්තටම මොනවද ලිව්වේ කියලා. ලියපුවා දිහා හටි සිසි බලන්නේ නැති. අපිටත් අද ප්‍රශ්නයක් තියෙනවා මොනවද යේසුස් වහන්සේ ලිව්වේ කියලා. හැබැයි සෙනෙහවන් දෙන්නේ. අද යේසුස් වහන්සේ මෙතනට ඇවිල්ලා ඔබ ගැන ප්‍රසිද්ධියේ කිව්වොතින් මම ගැන ප්‍රසිද්ධියේ කිව්වොතින් මොනව සිද්ධ වෙයිද? ආන්ඩ්‍රු එන්න මම මෙයාගේ ජීවිතය ගැන දැන් මෙයාගේ හැසිරීම ගැන මෙයා තනියෙන් ඉදි කරන දේවල් මෙයා කණ්ඩායමක් එක්ක ඉදි කරන දේවල් පල්ලියෙන් පිට ගියාම සිද්ධ වෙන ඔක්කොම දේවල් වීඩියෝ එකක් දාලා පෙන්නනවා. කොහොමද තියෙන්නේ? ඔබ ගැන පෙන්නුවොත් ඔබට නිර්භීතකමක් තියෙයිද? මම බය නැහැ මං ගැන. හිතේ හිතන පතන සියල්ල මනසේ වැඩ කරන සියල්ල වීඩියෝ එකක් දාලා පෙන්නන්න ගියොතින් කොහොමද තියෙයිද? හරි ප්‍රශ්නයක්. ඔබ දැන් මං ගැන හිතන දේ පේන්න යනවා. ඔබ එහා පැත්තේ කෙනා ගැන හිතන දේ පේන්න යනවා. ඔබ ඊයේ කරපු දේ පේන්න යනවා. ඊට කලින් කරපු දේ පේන්න යනවා. ඔබ නිකන් හිතන ගමන් හිතපු දේ ගැන පේන්නන්න යනවා. හරි ප්‍රශ්නේ. එහෙම නොතින්නම් අර කැස් බෑවෙ මොකද මේ? පස්වරාගේ සිස්ටම් එක හරි හොඳයි කියලා ඉතින් ඔළුව හංග ගන්න ඉතින් පොළව ඇස්සේ. සිනමන්තින් බයිබලේ කියනවා අනුන් නිනිශ්චය කරන්න කලින් අනුන් ගැන දෙයක් කියන්න කලින් තමන් ගැන සෝදිසි කරලා බලන එක හරි වැදගත්. ඒ නිසා තමන් ගැන සෝදිසි කරන එක හරි වැදගත්. ගොඩාක් අය පාස්වර්ඩ් දානවා ෆෝන් වලට. මම දන්නේ හේතුව ඇයි කියලා. කවුරු හරි කෝල් එකක් ගනී කියලා නම් නෙමෙයි පාස්වර්ඩ් එක දාන්නේ. ඔබේ බැංකු ගිණුම මේක තියෙන නිසා නම් නෙමෙයි පාස්වර්ඩ් එක දාන්නේ. මොකටද පාස්වර්ඩ් එක දාන්නේ? ප්‍රශ්නයක් තියෙනවා. කවුරු කෝල් එකක් ගනී කියලා මේ පාස්වර්ඩ් එක දාන්න. ඔබට බය නැද්ද ෆෝන් එක ලොක් එකක් නැතුව තියලා යන්න? සමහර අය ෆෝන් එක ලොක් එකක් නැතුව තියලා යන්න බයයි. හේතුවක් ඇති. හේතුවක් ඇති. සමහර අවස්ථාවලදී හදිසි විනාඩි පාර කඩේ යන ෆෝන් එක හරගෙන පයලෙන් එන ෆෝන් එක ගන්න කඩේ ළඟටම ගිහිල්ලා ආපහු ඒ බය බය මේ ෆෝන් එකට එන කෝල් එක නෝනාංශ කරයිද මහත්යාංශ කරයිද මොනව බලයිද මේක බයයි. සිනමන්තේ ඔබේ හිත සෝදිසි කරන්න මට ඩවුට් මම බයිබල් විද්‍යාලෙදී එකිනෙක මට ෆෝන් එකක් දුන්නා මොකක් හරි දාන්න මම ෆෝන් එක ඔන් කරද්දී නිර්වත් ගෑන කෙනෙක් පින්තූරයක් ආවා. මම යන්න කියලා කිව්වා මේ බල කරලා අයින් කරලා දාන්න කියලා ඒ කඩෙන්. එයාට තාම අද මට මුණ දෙන්න අමාරුයි.
මම කියන්නේ ජීවිතයට බලන්නේ අපි ඔක්කොම එකමුතු වෙන්න පුළුවන් සමහරවිට අපි ගැන සෝචි කරන්නේ නැතුව අපිට තව කෙනෙක් ඇඟිල්ල දෙක කරන්න පාකලේ යේසුස් වහන්සේ කියනවා පව නොකරන අය නෙවෙයි අපේ අතින් පව සිද්ධ වෙනවා අපි උන්වහන්සේ විරුද්ධ ඕන තරම් ක්‍රියා කරනවා හැබැයි අපි සුද්ධවන්තයෝ වෙන්න හදනවා අනිත් දෙනාට වරද්ද පටලවා ඒ නිසා හැමෝම පවකාරී බව දෙවියන් වහන්සේ යේසුස් වහන්සේටදී ඉඟි කරනවා උන්වහන්සේ කාලයක් දෙනවා මම දන්නේ මොකද්ද ලිව්වේ කියලා උන්වහන්සේ ගෙනා ප්‍රධානියා දන්නා ලිව්වද දන්නේ නම ලියලා මොකක් හරි නමක් ලියලා යෝසප් යෝසප් ඔබ වරදක් කරලා නැද්ද මන් දන්න දේ කියන්නද එහෙම දුවක් දන්නේ ඒ සඳුව දන්නේ මම ඔයා ගැන දන්න එක කියන්නද ඒ නිසා බාලයගේ ඉඳලා වැඩි මහල දක්වාම යන්න ගියාලු අපි යේසුස් වහන්සේගෙන් කට අරන් බලන් කියද මම හිතුවා යේසුස් වහන්සේ ආපු දවස පණිපාතියයි දන්නේ අපි උන්වහන්සේ යාලේ දවරනෝනේ දෙවෙනි කාරණාව උන්වහන්සේ එකක් උන්වහන්සේ පෙන්වුවා ඔබ ගැන සෝදි කරන්න අනුන්ට ඉල්ලදි කරන්න කලින් දෙවෙනි එක ඔබගේ පාපය ගැන උන්වහන්සේ කුමක් කරනවට කැමතිද අප මම දන්නවා මම ඇතුළු අපි ඔක්කොම කෙනෙක් වරදක් කළොත් කෙනෙක් අනාචාරයේ පාපයේ හොරකමේ ඉන්නවා නම් අපි දැඩි නීති රීති දාලා පාස්ට පල්ලිය මෙහෙම කරන්න බෑ මම කියනවා බ්‍රදර් මෙහෙම කරන්න බෑ පල්ලිය මම දැඩි තීරණයක් ගන්නවා පල්ලිය මේ වගේ දේවල් සිද්ධ වෙනවා නම් අපි ගොඩාක් තීරණ නීති රීති වලට යටත් වෙනවා නීති රීති ඇති කර ගන්නවා හැබැයි මම නම් කැමති මගේ අතින් වරදක් වෙන හැම වෙලාවෙදිම ස්වාමීන් වහන්සේ මට සමාව දෙනවා නම් මම විශ්වාස කරනවා මගේ අතින් වෙන හැම වැරදකටම හැම පාපයකටම මම උන්වහන්සේගෙන් කමාවිල්ලද්දී මට උන්වහන්සේ කමාව දෙනවා කියලා මම ඒකට කැමති උන්වහන්සේ මට කමාව දෙන එකට උන්වහන්සේ මට දඬුවම් නොකරන එකට මම කැමති මම උන්වහන්සේගෙන් ඉල්ලන්නේ අනේ ස්වාමීන් නොදෙන හැරි ඔබට වරදක් වුණා නම් මට කමාව වෙන්න මම දැනගත්තා කියලා ස්වාමීන් මට සමාව වෙන්න මට දඬුවම් කරන්න එපා මේක තමයි මගේ ඉල්ලීම උන්වහන්සේගෙන් හැබැයි ඔබ නේද ස්වාමීනි නැත්නම් අපි කොහොමද අනිත් කෙනාට ප්‍රචාර දක්වන්නේ අනිත් කෙනා වරදක් කරොතින් කමිනියෙන් දෙන එක නතර කරන්න වෙනවා මට ප්‍රසිද්ධිය කියන්න වෙනවා මම තවත් වත් එක කතා කරන්නේ අපි හතර වටේම ගාලා ඉවරයි අපි කැමති අනිත් අයට දඬුවම් ලැබෙනකන් අපි කට අරගෙන බලන් ඉන්නවා එයා කරපු වරදට දඬුවම කොයි මොහොතද ලැබෙන්නේ කියලා එහෙම නැද්ද අපි බලන් ඉන්නවා අපි තත්කා විශේෂකල කරයි ඔය කරපු වැඩවල තමයි ඔය දේවල් වල තමයි දැන් විපාක ලැබෙන්නේ දෙවියන් වහන්සේම ඔබ කැමති නම් ඔබට උනාස සමාව දෙන්නට ඔබට මට බැරි අනිත් කෙනාට සමාව දෙයි කියලා දෙවියන් වහන්සේ දිහා බලන්න ඇයි අපි කැමති අනිත් කෙනාට දඬුවම් ලැබෙනවා නම් කැමති අපි සමහර අවස්ථාවලදී ඔබේ යාඥාවලත් ඇති ස්වාමිනී අර මනුස්සයා මෙහෙම කළේ ඔබ වහන්සේ මට පෙන්වන්න ඕනේ අර දඬුවමක් දීලා සමහර යාඥාවලත් එහෙම තියෙනවා ඔබ මට පෙන්වන්න ඕනේ ස්වාමිනී ඒ මනුස්සයාට මෙහෙම දඬුවමක් ලැබිලා මම සමහර අවස්ථාවලදී සමහර දේවල් සිද්ධෙද්දී එයාට දඬුවම එයා කරපු දේවල් මට කියපු දේවල් මට කරපු දේවල් වලට දඬුවම ලැබිලා තියෙන්නේ හැබැයි මම කරපු දේවල් වලට ව්‍යාංශ දඬුවම් දෙන්න පටන් ගත්තොත් මගේ අපුචි උන්වහන්සේ මට දන්වා මමට කිව්වොත් ස්වාමීන් වහන්සේ අද ඉඳලා කරන හැම එකකටම මම ගහන්න යනවා හැම වරකටදීම මම ඔබ ආශිර්වාද අයින් කරන්න යනවා මම හිතනවා මම එකට කැමති වෙන එකක් නෑ මම හිතනවා ඔබට කැමති වෙන එකක් නෑ ඔබට දෙවියන් වහන්සේ දඬුවම් කරනවට හැබැයි පරිසිවරු ටික බයිබලේ දන්න හොඳ පවකාරු ටික අනනාචාරයේ කරාතිම මොමිචිසියා ගිනල් ලහනවා මෝසස්ගේ විවස්සාව අනුව ගල් ගලා මරන්න ඕනේ අපි ගල් ගමු නේද අපි හරි කැමති ගල් ගන්න මිනිසුන්ට චෝදනා කරන්න අපි හරි කැමති අපි හරි කැමති අනිත් කෙනා දඬුවම් ලබනවා දකින්න මේක අපේ හිතේ කැමැත්තක්
අපි හරි කැමති මේ මනුස්සයාගේ නපුරුකමට, මේ මනුස්සයාගේ කට නිසා, මේ මනුස්සයාගේ වරද නිසා, මේ මනුස්සයා හිතන පතන විදිහ නිසා, මේ මනුස්සයා මට කියපු දේ නිසා දෙවියන් ආශ්‍රය මටම දකින්න සලස්වනවා නම් එයාට කරපුවාද? මම බලගන්න තරුණ කාලේ ගොඩක් කාලේ තරුණ කාලේ අපි චර්ච් එකකට පුංචි ගැටුමක් ඇති වුණා. අන්තිමට මට කෙනෙක්ව බලපන් දෙවියන් වහන්සේ මගේ ඇසිස්තරම්බල මොකද්ද කරන්න කියලා. මම ඇත්තටම ඒකට බය වුණා. මමත් පෙරලක බලපන් දෙවියන් ආශි උඹට මොකද්ද කරන්න කියලා. දෙවියන් ආශි මං කවුද කියලා දන්නවා. හැබැයි මං ගෙදර ඇවිල්ලා යාඥා කරා. අනේ ස්වාමීන් වහන්සේ අර මිනිස්සයා කියපු දේ මම මොකක් හරි වරදක් කරලා තියෙනවා නම් මට සමා වෙන්න. අපි බයයි. හැබැයි අපි කැමති ඒත් ස්වාමිනී අර මිනිස්සයා කියපු දේට ඔබ වහන්සේ ඔබ වහන්සේ මට ආදරේ කියලා දන්නවා. ඒ මනුස්සයට පෙන්නන්න ඔබ වහන්සේ මට ආදරේ කියලා ඒ මනුස්සයට යම් විපතක් වෙලා පේන්න ඕනේ. ඒ නිසා සෙනෙහවන්තෙනි කෙනෙක් ඉස්පිරිතාලය යද්දී කෙනෙක් ලෙඩ වෙද්දී කෙනෙක්ට අහිමි වෙද්දී කෙනෙක් දේවල් නැති වෙද්දී හිතන්න පද ජනහන්සේ දන්නවා මේ කියලා. උන්වහන්සේ නම් කැමති සමාව දෙන්න. අපි නම් කැමති දඬුවම් දෙන්න. ඒ නිසා උන්වහන්සේ මෙතනදී පෙන්නවා එකක් ඔබේ පාපය ගැන මුලින් කල්පනා කරන්න කියලා චෝදනා කරන්න කලින් දෙක ඔබේ පාපය ගැන උන්වහන්සේ ඔබට කුමක් කරන්නට කැමතිද? අපි හැමදාම යාඥා කරනවා ස්වාමීන් අපිට ක්ෂමා වින්නාක් මෙන් අපට වරද කළ අයටද ක්ෂමාව මෑව. ඒ යාඥාව තමයි උන්වහන්සේ මෙතන කියන්නේ. ස්වාමීන් ඔබ අපට ක්ෂමාව දෙන්නාක් මෙන් අපේ වරද ක්ෂමා වන්නාක් මෙන් අපිට වැරදි කරපු අයටද කමාවව මැනව. ජේසුස් වහන්සේගේ නාමයෙන් කවදාවත් කෙනෙක්ට සාප කරන්න එපා. ඒක උන්වහන්සේගේ රාමුවෙන් පිට. උන්වහන්සේ හැමෝටම ආශිර්වාද කළා. හැබැයි මතක තියාගන්න පුල්පිට එකේ නම් වෙන්න පුළුවන්, බයිබලයක් උඩ දෙන්න පුළුවන්, ඕනතරම් දේවසේකුවෙක් මම දැක්ක සාප කරනවා. ජේසුස් වහන්සේගේ නාමයෙන් සාප කරන්න බෑ. උන්වහන්සේ සාපේ දන්න දෙවියන් වහන්සේ, සාප කරන දෙවියන් වහන්සේ කෙනෙක් නෙමෙයි. එනිසා ඔබයි මමයි ඔබේ මගේ ජීවිතේ සාපයෙන් ඒ ගුණාංගය අපේ ජීවිතේ ඈතෙන තුන්වෙනි කාරණාව ජේසුස් වහන්සේ උදව් කරනවා. ජේසුස් වහන්සේ උදව් කරනවා පාපයෙන් මුදවන පිණිස. සෙනෙහවන්තෙනි ඔබට ගැලවෙන්න බැරි පාපයක් තිබෙනවා නම් මේ ශ්‍රිය මම දන්නේ කී දෙනෙක් එක අනාචාරය හැසිරුවාද කියලා. හැබැයි අනාචාරයට ප්‍රසිද්ධ ශ්‍රියක්, අනාචාර ප්‍රසිද්ධ ශ්‍රියක්. එනිසා උදේ පාන්දර ටක් ගාලා මෙයාට හොයා ගන්න පුළුවන් වුණා, හම්බ වෙන්න පුළුවන් වුණා. එයායි බය නැතිව අරගෙන යනවා. අනිත් මිනිස්සු ඔක්කොම දන්නවා මෙයා අනාචාර ශ්‍රියක් කියලා. යේසුස් වහන්සේට ගියන කලින් යේසුස් වහන්සේ දන්නවා ඔය එන්නේ අනාචාර ශ්‍රියක් කියලා. උන්වහන්සේ විග්‍රහ කරන්නේ උන්වහන්සේ දන්නවා මේ ශ්‍රිය මොනවද කළේ මොනවද නොකළේ කියන එක. හැබැයි යේසුස් වහන්සේට හරි අවස්ථාවක් ලැබුණා, හොඳ අවස්ථාවක් ලැබුණා. උන්වහන්සේ පෙන්වන දෙවියන් වහන්සේ තුල ඔය කරන දේ වැරදි, ඔයා කරන දේ දඬුවම් කරන්න, උන්වහන්සේ විවස්සවන්ව දඬුවම් කරන්න. නමුත් උන්වහන්සේගේ කැමැත්ත, උන්වහන්සේ කැමැත්ත ඔයා ඕකේ මිදෙන්න ඕනේ, ඔයා ඔය පාපයෙන් මිදෙන්න ඕනේ. උන්වහන්සේ හොඳ පෞකාරයන්ට නිශ්ශබ්ද විඳලා අවධානය වෙන පැත්තකට හරවලා අවස්ථාවක් දුන්නා වෙනස් වෙන්න. ඒ අවස්ථාව අරගෙන හිමීට ලැස්සලා ගියා. මේ ශ්‍රියටත් උන්වහන්සේ අවස්ථාවක් දුන්නා. මේ නරක පෞකාරයටත් පාපය ප්‍රතික්ෂේප කරන්න. වරද උන්වහන්සේට ගත්ත අවතරින් ගියේ කෙනෙක්වත් ඊට පස්සේ කතා කරේ නැහැ අර ගෑණිගේ වරද ගැන. අපි නම දන්නේ නැහැ. හැබැයි මිනිස්සු ඔක්කොම ගියා කතා කරන්නේ නැත්තේ ජේසුස් වහන්සේ කළ වරද ගැන. පස්සේ කාලෙත් බයිබලේ කොටස අයින් කරන්න හිතුවා ජේසුස් වහන්සේ වරද්දක් කළායි කියලා. නෑ, ජේසුස් වහන්සේ වරදක් කළේ නෑ. උන්වහන්සේ කැමැත්ත වරද කළ අයට කමාව දෙන්න. සෙනෙහවන්තෙනි අපි අදහන දෙවියන් වහන්සේ, ඔබත් මමත් අදහන දෙවියන් වහන්සේ, අනිත් විශ්වයේ හැම දෙවි කෙනෙක්ටම වඩා වෙනස් වෙන තැන තමයි උන්වහන්සේ කමාව දෙන්න යහපත් වූ දෙවියන් වහන්සේ. අපි ඉස්කෝලේදී එක දවසක් මට වෙන ධර්මයක් ඉගෙන ගන්න සිද්ධ වුණා. අපි ඉස්කෝලේ කියන ධර්ම නැති නිසා කියනවා
කවදාවත් පවක් කරපුවාම පව නැති වෙන්නේ නැහැ. අපි පින් ඇද කරන්න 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 පවේ බලය අඩු වෙනවා විතරයි. ඒක හරියට පව වොට් 100ක් වගේ වුණා නම් වොට් 500ක 1000ක පිනක් කරපුවාම අර පවේ බලපෑම අඩු වෙයි. හැබැයි කසස සංසය කියන්නේ නැහැ. ඔබ උන්වහන්සේකට ආවන් පස්සේ අර පවේ පව කරොත් ඒ පාපේ සම්පූර්ණ ඉවත් වෙනවා. ඒ නිසා පරම්පරාවේ ශාපයක්වත් දෙමාපියෝ කරපු දෙයක්වත් අතීතයේ කරපු දෙයක්වත් කිසි දෙයක් ඔබේ ජීවිතයට බලපාන්නේ නැහැ. යේසුස් වහන්සේ දෝභාවනා උන්ව සම්පූර්ණයෙන් ඔබේ ජීවිතේ අලුත් කරන. ඒ නිසා සෙනෙහවන්තයෙන් පිළිගන්න පව්කාරයන් ඔවුන් කමාව ලැබුවයින් පස්සේ ප්‍රතික්ෂේප කරන්න පාපය පිළිගන්න පාපය අතරියාව පවකාරයන් මේ ඉස්ත්‍රිත හරි අපූර්ව දෙයක් යේසුස් වහන්සේ අවසානයේ කියනවා. හතරවෙනි කාරණේ දෙ තියෙන එක මේ ඉස්ත්‍රිත අවසානයේ යේසුස් වහන්සේ කියනවා. එවිට යේසුස් වහන්සේ මමත් නුඹ වරදටපත් නොකරමි. මමත් නුඹ වරදටපත් නොකරමි ඵලයන් මෙතෙන් පටන් තවත් පව නොකරන ඔබේ මගේ ජීවිතේ පව නොකර ඉන්න ඕනේ අපි. එනිසා මේ කොටස කියන්නේ යේසුස් වහන්සේ ළඟට ආවයි උන්වහන්සේ පව්කාරයන්ට ආදරෙයි. හැබැයි උන්වහන්සේ ළඟට ආවයි පස්සේ පාපය නතර කරන්න ඕනේ. එනිසා සෙනෙහවන්තනි බයිබලේ යේසුස් වහන්සේ හැරෙන්න එක චරිතයක්වත් නැහැ පව නොකර. එක චරිතයක්වත් නැහැ පව නොකර. හැබැයි උන්වහන්සේගේ මිත්‍රයෝ හිටියේ බයිබලේ උන්වහන්සේගේ ආශිර්වාද ගලපුවා හිටියේ බයිබලේ හැම මිනිස්සෙකම ජීවිතයේ දුර්වලකම් තිබා. ඒ නිසා කිතුණු ප්‍රේමය යේසුස් වහන්සේගේ ප්‍රේමය තේරුම් ගන්න. යේසුස් වහන්සේගේ ප්‍රේමය ලෝකයන්ෙත් හැම දෙවි කෙනෙක්ටම ලෝකයන්ෙත් හැම ධර්මයකටම වඩා වෙනස්. අපිට පොඩ්ඩක් දරන්න අමාරුයි අපි මේ බෝට්ටුට නැගපු නිසා. අපි යේසුස් වහන්සේ ළඟට ආපු නිසා අපි කැමති අනිත් අය දෙවියන් වහන්සේ දනුවම් කරනවා දකින්න නැහැ. උන්වහන්සේ තාමත් මේ මොහොතේ උන්වහන්සේගේ කැමැත්ත පසුතැවිලි වෙලා කමාවල අපි කියන මේ කාලේට අනුග්‍රහය කාලය කියලා. යේසුස් වහන්සේගේ මරණය ඉඳලා උන්වහන්සේගේ දෙවනි පැවැණීම දක්වා අනුග්‍රහය කාලය. මේ කාලේ උන්වහන්සේට කමාව දෙනවා. උන්වහන්සේව තෝරගන්නවා. උන්වහන්සේ පව සමාව කරනවා. හැබැයි යම් දවසක උන්වහන්සේ එන්නේ නැහැ. අනේ එදා කරුණාවේ කාලය අවසන් වෙනවා. ඒ නිසා මේ කාලය තුළ ඔබ උන්වහන්සේගේ අනිත්‍ය පිළිගන්න ප්‍රීතියෙන් ප්‍රේමයෙන් හේතුයයි පවකාරයයි ඒකගේ අතීතේ හොඳ නැහැ ඇත්ත. හැබැයි ජේසුස් වහන්සේට සමාව දෙන්න නම් සමාව නොදෙන්න අපි කවුද? සමාව දෙන්න අපි කවුද? දෙවෙනි තව ජේසුස් වහන්සේ ඉඳගෙන පොළවේ යද්දී උන්වහන්සේ ලිව්වා නම් මෙතන මේ ස්ත්‍රියත් එක්ක මෙතන පව කරපු හැමෝටම ගලකින් ගහමු කියලා බයිබලේ කියනවා. මේ අය උන්වහන්සේගේ සද්ද නැතුව එකිනෙකා වැඩිමහල්ලාගේ පටන් බාලයා දක්වා එකිනෙකා පිටතට ගියෝය. එක්කෙනෙක්වත් මෙතන හිටියේ නැහැ. හැමෝම පව්කාරයෝ. සිනමන්තේ මේ සත්‍යතාවවත් මම තේරුම් ගන්න ඕනේ. අපි හැමෝම පව්කාරයෝ. කවුරුත් උසස් වෙන්නේ නැහැ. අපි හැමෝම එකම මට්ටමේ. ඒ නිසා සමහරවිට ඔබ මට වඩා යාඥා කරනවා ඇති. ඔබ මට වඩා බයිබලයේ කියවනවා ඇති. හැබැයි ඔබත් පව්කාරයෙක් මමත් පව්කාරයෙක්. ඒ නිසා මොන පාපයක් තුල මොන අයිතිකමක් තුල මිනිස්සු කියලා ස්වාමීන් වහන්සේ තුල එයාව පිළිගන්න. උන්වහන්සේ පාපෙට කමාව දෙන්නා වූ පාපේ සදාකාලිකව අත්හරින්න පුළුවන් දෙවියන් වහන්සේ. උන්වහන්සේ සම්පත කරනවා. ඒ නිසා අපේ ජීවිතේ උන්වහන්සේ පාපෙට කමාව දෙන්නා වූ කෑන වහන්සේ. අපි මොහොතක් නිශ්චල වෙමු. අපි දිනෙත් රසසගෙන හිස් පාත් කරගෙන අපි පොඩි වෙලාවක් උන්වහන්සේගේ සැබවින් පසුතැවිලි දෙමු. හේතුව එදා පාරිසවරු අතර හිටියේ ඔබයි මමයි. ඒ කතාව ඉතිහාස කතාවක් විතරක් නෙවෙයි. ඒ කතාව අදටත් අදාළයි. ඔබයි මමයි ගල් අතරින් එන්නේ නැති ස්වාමිනි අන්නර ගෑණි අන්නර මිනිහා අන්නර දරුවා අන්නර පුද්ගලයා
ඔබට විරුද්ධව පවගලා අපි ඒ ගැන හැමෝටම මඩ බෙර ගහන්න නැති. හැබැයි උන්වහන්සේ අහන ඔබ පව කළේ නැද්ද? මම පව කළේ නැද්ද? උන්වහන්සේ ඔබ මගෙන් අහන ඔබයි මමයි පව කළේ නැද්ද? අපි ස්වර්ගයේ නැති මිනිස්සුද? අපේ ජීවිතේ පාපේ තියෙනවා. අපි ක්ෂමාව ලැබුවා වූ පව්කාරයෝ. ඒ නිසා අපි අද මේ මිජජගතට අපේ ජීවිත අතීතයේදී අපි අධර්මිෂ්ට මිනිස්සු. ඒ නිසා උන්වහන්සේ ඔබෙන් අහන සෝදිසි කර බලන ඔබේ ජීවිතයේ උන්වහන්සේ කැමති ඔබේ පාපය ඔබ අත්හරිනවා නම් ඔබ කැමති උන්වහන්සේ ඔබට දඬුවම් කරන්නටද උන්වහන්සේ ඔබට සමාව දෙන්නටද? මම විශ්වාස කරන ඔබ කැමති ඔබේ සියලු වැරදි වලට උන්වහන්සේ සමාව දෙන්නට. එනිසා උන්වහන්සේ පාපයෙන් ඉවත් වෙන්න අපට උදව් කරනවා. අපි නම් කැමති නෑ මිනිස්යාගේ නම් හම්බඩු ගහලා තියන්න හරි කැමති. මෙයා මෙහෙම කෙනෙක් කියලා ජීවිත කාලෙම කියන්න කැමති. අතීතේ හැමදාම අපි හාර අවුස්සනවා. ආපෝ ඔහොමයි කියලා මෙයා මෙහෙමයි කියලා කියනවා. හැබැයි ජේසුස් වහන්සේ කැමති ඒ තහළු අයින් කරන්න. උන්වහන්සේ දේව දරුවෝ කියලා පිළිගන්න කැමති. ඒ නිසා ඔබට මුණ ගැහෙන කෙනාගේ අතීතේ නරක වෙන්න පුළුවන්. හැබැයි උන්වහන්සේ ළඟට ආවම ඒ අතීතේ බෙලෙක් තහළු ඔබේ ඉල්ලන්න එපා. උන්වහන්සේ වයින් කරලා තියෙන නිසා සෙනෙහවන්තේනි මමත් ඔබ වාසයට පත් නොකරමි. ඉතින් පලයන් තවත් පව නොකරන්න නෑ කිව්වා. ඒ නිසා අපි මින් ඉදිරිය අපේ ජීවිතේ අපි ගැන හොදිස් කරනවා විනා අනිත් කෙනාගේ පාපය ගැන අඬ බෙර නොගහයිමු. සම්මුතිය අපි ඔබට ස්තුතිවන්ත වෙනවා ඔබගේ වචනය ගැන. පියන් අපි විශ්වාස කරනවා ඔබට අවශ්‍ය දේ අපිට වහන්සේ බෙදා ගන්නවායි කියලා. පියන් පෙර සූදානමක් නෙවෙයි නමුත් ඔබ වහන්සේගේ වචනේ අද අදාළ කොටස අපි බැලුවා. පියන් අදාළ දවසේදී ඔබ වහන්සේ අපි යම් යම් පණිවිඩ තබනවා. ඒ නිසා සම්මුතිය ඔබගේ ආශිර්වාදය ඔබගේ මඟ පෙන්වීම ඔබ සමග ලැබුව වෙනවා. මම විශ්වාස කරනවා මෙතන යම් කෙනෙකුට ඔබ හිත සනසන්නේ නැති යම් කෙනෙකුගේ හිත ඔබ වහන්සේ පාරන්නේ නැති හැබැයි අපි දෙගොල්ලම හොඳයි කියලා හිතාගත්තා නම් අපි ඔබ වහන්සේ පේනවා හොඳ නෑ ඔබ සමාව දුන්නයි කියන එක. නරකයි කියලා හිතාගෙන ඉන්නවා නම් කවුරුයි කෙනෙක් ඔබ අදවසේ පේනවා ඔව් මම ඔබට සමාව දීලා ඔබව පිළිගන්න කැමතියි කියලා. ඒ නිසා අපි හැමෝම එක සභාවක් තුල ඔබ වහන්සේ තුල වැඩෙන්නට ඔබ අපට ආශිර්වාද කරන්න. ජේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් ආමෙන්. හොඳ අපි අවසන් දෙගීතිකාව ගායනා කරමු. පෙම්බර ජේසුනි ඔබට බෝවර දූතුන්නේ නොදැනයි. ඒ අතරතුර ඔබට ස්වාමීන් වහන්සේ සද දෙනා උදීමනා ඔසවන්නට පුළුවන්. Swami, come.
ඔබට ශක්තිය දුන්න මැනව දෙවියනි ඔබ වහන්සේ තුළ සුවය තිබෙනවා එනිසා දෙවියනි ඔබට අපේ ශරීරය මැවුම් කරවන විදියට අපේ ශරීර සුව කරන්නට බලය තිබෙනවා එනිසා සියලු රෝග ඔබ සුව කළ මැනව මේ මැනවින් ඔබට පාලනය කරන්නට බලය තිබෙනවා එනිසා දෙවියන්ස ආර්ථිකයේද පියන්නේ ආධ්‍යාත්මයේද දෙවියන්ස අපේ බෞද්ධෝගද ව්‍යාපාරද සියල්ලට ඔබ වහන්සේගේ මඟ පෙන්වීම කරුණාව ආශිර්වාදයෙන් ලැබුව මැනව අධ්‍යාපනයේ අපි ඔබට බාර කරනවා සමිඳුනි අපි ඔබගේ පාද පාමුල යටත් වෙනවා පියාණනි ඔබගේ කරුණාව අපිට සෑහෙන නිසා අපි ඔබට ස්තුති කියනවා ජේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් ආමේන් කරුණා කර ආශිර්වාදයෙන් බාර ගන්න ස්වාමීන් වහන්සේ ඔබට ආශිර්වාද කරන බව ආරක්ෂා කරනසේකවා ස්වාමීන් වහන්සේගේ මුණුඹ කෙරේ බබලවා නුඹට කරුණා කරනසේකවා ස්වාමීන් වහන්සේගේ මුණුඹ කෙරේ ඔසවා නුඹට සමාදානය දෙනසේකවා දැන් පියුද ගේනාසිකේ ප්‍රේමයත් පුත්‍ර යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කරුණාව ශුද්ධානන්සේගේ සැනසිල්ල සහභාගී උපකාරයේ මඟ පෙන්වීම දැනත්මත් සදාකාලෙන් සදාකාලද ඔබ හා සමගත් සකල කිතුන් ජනතාව සමගත් වේවා ආමේන් අපි ප්‍රස්තෝෂ කරමු Oh,